Honorable Sanikan Rasamanikam, you have 9 minutes. Nandri. உண்மையிலே இந்த நாட்டினுடைய மத்திய அரசாங்கத்தினுடைய கௌரவ மீன்பிடி துறை அமைச்சருக்கு பிறகு இன்றைய அவருடைய விவாதத்தை பற்றியும் சில கருத்துகள் இருக்கு. இருந்தாலும் கூட உண்மையிலே வடக்கு கிழக்கு வாழ்லே வாழும் தமிழ் மக்களுக்கு ஒரு நல்லதொரு உதாரணம் கௌரவ டக்ளஸ் தேவானந்த் அவர்கள் எவ்வாறு மத்திய அரசாங்கத்திலே அமைச்சு பதவியிலே வைத்துக் கொண்டு எங்களுடைய மக்களுடைய பிரச்சனையை தீர்க்க முடியாதுன்றதுக்கான நல்லொரு உதாரணம். ஒரு கௌரவ மீன்பிடித்துறை அமைச்சராக இருந்து கொண்டு இதுவரை காலத்திலே நான் எத்தனையோ கோரிக்கையில் அவரிடம் முன்வைத்திருக்கிறேன். இதுவரைக்கும் எந்த ஒரு விடயத்தையும் அவர் நிறைவேற்றவில்லை. நான் அவர் உண்மையிலே அரசாங்கத்தினுடைய எந்த ஜனாதிபதி வந்தாலும் அந்த ஜனாதிபதிக்கான ஒரு குடியாகத்தான் இருந்து கொண்டிருக்கிறாரே தவிர நாங்கள் முன்வைத்த நான் அதற்கு பதில் சொல்ல விரும்புகின்றேன். இல்ல இல்ல நீங்கள் இப்ப என்னுடைய பெயரை குறிப்பிட்டபடியால் நான் அதுக்கு நான் பதில் சொல்லத்தான் வேணும். அதாவது நீங்கள் இங்கு இது முடிகிறதுக்கிட்ட நீங்கள் அப்படி சொல்ல சொல்ல சொல்றா நல்லது. அப்ப உங்களுக்கு அது பதியும் ஏனென்றால் நீங்கள் நீங்கள் முன்வைச்ச கோரிக்கைகள் எல்லாம் தீர்க்கப்பட்டிருக்கின்றது. அந்த தீர்க்கப்பட்டதுக்கு மாறாக நீங்கள் பொய்யான கருத்தை சபையை தவறாக வழிநடத்தக்கூடிய வகையில் அந்த கருத்துக்களை முன்வைக்கிறீர்கள். ஆனபடியினால் நீங்கள் அப்படியான தொடர்ந்தும் அந்த பிரச்சனை இருக்குமா இருந்தால் நான் இனிமேல் இந்த மாத கடைசியில் அங்கால வர இருக்கிறேன். அப்ப உங்களை கூப்பிட்டு கதை கேட்க நீங்கள் அதை சொல்லுங்க. தேங்க்யூ. அமைச்சர் அவர்களே, இந்த நான் எந்த ஒரு பொய்யும் சொல்லவில்லை. மட்டக்களப்பு மாவட்டம் வந்து அதிகூடிய அளவு மீன்பிடி துறையை நம்பி வாழும் மக்கள் இருக்கிறார்கள். அவர்கள் வரும் பொழுது இவர்களுக்கு சார்ந்த ஒரு சிலரை மட்டும் சந்தித்து பேசிவிட்டு போவார்கள். உண்மையிலே இது வடமாகாணத்தில் யாழ்ப்பாணத்திலே வந்த வேலையும் செய்யல. இதுக்குள்ள பிடிபி கட்சிக்கு மட்டக்களப்பு ஒரு காரியாலயம் அமைத்து ஒரு ஊழல் மோசடியில் ஈடுபட்டு அந்த காரியாலயத்துக்கு பொறுப்பாக விட்டிருக்கிறார்கள். உண்மையிலே இந்த இந்த நான் பெயர் குறிப்பிடவில்லை. கௌரவ தலைமை தாங்க நான் பெயர் குறிப்பிடவில்லை. உண்மையிலே என்னுடைய நேரத்தை நான் சொல்ல வந்தபடியும் ஏன் அதிகார பகிர்வு முக்கியம்ன்றது ஒரு கேபினட் அமைச்சர் இருந்து கூட மீன்பிடி துறை என்ற அந்த அந்த சப்ஜெக்டுக்கு ஒரு கேபினட் அமைச்சர் ஒரு தலைவராக இருந்து கூட ஒரு அமைச்சராக இருந்து கூட தமிழர் ஒருவர் அமைச்சராக இருந்து கூட எங்களுடைய மக்களுடைய பிரச்சனையை தீர்க்க முடியாத நிலையில் அவர் இருக்கிறார். அதனால தான் நாங்கள் சொல்றோம் எங்களுடைய அதிகாரங்களை எங்களுடைய கையிலே தாருங்கள், நாங்களே எங்களுடைய பிரச்சனையை பார்க்கிறோம். ஊழல் மோசடி ஈடுபடுறதுக்கு மட்டுமே இவருடைய செயல்பாடு இருக்கின்றது. ஒரு பொறுப்பான அமைச்சராக அவர் வந்து பொறுமையாக இருந்தால் நல்ல அத்திரம் அததாவசேதி மே அப்படி கதாகிரந்தின விசேஷம் ஒட்டு அல்லீம் சகா சூது பது பிளிவந்த மே பணத்தை மே விவாதேதி மே லங்காவத்துல பகுகிய காலே புறாமை பகலுவத்தே வெண்ணே மே லங்காவை பது பட்டவண்ணே சாமானிய ஜனதாவோட பமனை மே கேமிங் ஒட்டு வெள்ளியும் சா சூது பது சன்சோதனை கீனக சம்பந்த கேனாப்பு சன்சோதனவுல விசேஷ வசேம் திப்ப ஐஎம்எஃப் ஐஎம்எஃப் எக்கட ஸ்ரீலங்கா ரஜைய உன்ன பொருந்து அணுவ பது அடிக்கிறீமேதி தம் மே பணத்தையாட்டத்தை கருண சன்சோதனவலி ஏ பது அடிக்கிறான் எக்கங்க வச்ச தேவாலுவல மங்க தண்ணி காண்ட ஹத்தரகிம்ம காண்ட ஹத்தரகிம்ம படு உத்தமனேட சாபேக்ஷவ வெடி வெண்ணே உத்தமனேட சாபேக்ஷ பது அடுவிமக் தமாய் வெண்ணே එතකොට මේක තියෙනවා මේ IMF එකත් එක්ක අපි කරගත්ත එකඟතාව අනුව මේ කැසිනෝ වලට ගන්න බද්ද කැසිනෝ වලින් එන ආදායමට කැසිනෝ වලින් එන ආදායම එකම එක කාණ්ඩයක විතරයි වැඩි වෙන්නේ අනිත් ඔක්කොම කැසිනෝ වලින් එන බද්ද අඩු වෙනවා මොකද මේ උද්දමනය හා සාපේක්ෂව ඒකින් උත් විශේෂ වශයෙන්ම කිව්වොත් එහෙම මේකෙදි තිබ්බ මේ පනතේ 2015 මේ පනත ගේනකොට තිබ්බ ඒ කැසිනෝ එකක් ඇතුළට එන්ට වෙනකොට ඩොලර් 100ක එන්ට්‍රන්ස් ෆී එකක් අය කරනවා කියලා එන ඕන පුද්ගලයෙක්ගෙන් දැන් මේ වෙනකොට මේ පනත හරහා ඒ බද්ද රුපියල් 50 ඩොලර් 50කට අඩු කරලා ඒකත් දේශීය කට්ටිය ලංකාවේ ඉන්න ලාංකික පුරවැසියෝ කැසිනෝ එකක් යනකොට ඇතුළට යනකොට විතරයි ඩොලර් 50ක බද්දක් ගෙවන්න ඕනේ විදේශිකයෝ රුපියලක්වත් ගෙවන්න ඕනේ නැහැ එතකොට මීට කලින් පනතේ තිබ්බේ විදේශික දේශීය ඕන එක්කෙනෙක් කැසිනෝ එකක් අස්සර යනවා නම් ඩොලර් 100ක මුදලක් ගෙවන්න ඕනේ. දැන් මේ පනත යටතේ මේක ඩොලර් 50ට අඩු කරලා ඒකත් ශ්‍රී ලංකාව උතුල ඉන්න ශ්‍රී ලාංකීය පුරවැසියෝ පමණ. ඉතින් මම දන්නේ නැහැ සුද්දොන්ට ඇයි මේ බදු නැති කරලිවර ලංකාවද ලංකාව තුළ ඩොලර් 50 රුපියල් 50 ඒකත් ඩොලර් 100ට තිබ්බත් අපි යම් කීයට සාධාරණීකරණය කරන්න තිබ්බ ඒකත් 50ට අඩු කරලා. ඒ කියන්නේ මේ රට තුළ කැසිනෝ ගහන්න යන මිනිස්සුන්ට තමයි සහනයක් මේ ආණ්ඩුව ලබා දෙන්නේ. අපි පහුගිය කාලෙදිත් කිව්වා මේ EPF ETF එකට අත දිනකොට මේ දේශීය ණය ප්‍රතිවිయోగත කරනකොට අපි කිව්වා පෞද්ගලික ණය දෙන කට්ටිය ණය දෙන කණ්ඩායම් මේක 30-25ක ප්‍රමාණයට ලංකාවේ රජයට ණය දීලා තියෙන කණ්ඩායම් 15ක් විතර කණ්ඩායමකට කිසිදු වෙනසක් කරන්නේ නැහැ. හැබැයි ලක්ෂ 21ක් ලංකාවේ බදු EPF ETF ගෙවපු ඒ ශ්‍රමිකයන්ට තමයි බදු ගහන්නේ. ඉතින් මේ රට මං හිතන්නේ මේ රටේ ජනාධිපතිවරයා සහ කැබිනට් එක සහ മന്ത്രിවරු ආණ්ඩු පක්ෂයේ ඉන්න සියලු කණ්ඩායම්වල ප්‍රතිපත්තිය මේ රට
රටේ ධනපතියන්ට ධනපතියන්ව තවදුරටත් ආරක්ෂා කරලා මේ රට තුළ ඉන්න දුප්පත් මිනිස්සුන්ට තවදුරටත් බදු වැටීම තමයි මේ රජයේ ප්‍රතිපත්තියට ගන්න පුළුවන්. මොකද මේක තුළින් මං හිතන්නේ දවස් 100කට පෙබරවාරි මාසයේ ඉඳන් මැයි මාසය දක්වා ඒ දවස් 100ක දවස් 100ක් තුළ ඩොලර් 100 ගානේ බදු අය කරපෙකින් විතරක් ලංකාවේ රජයට දවස් 100ට ඩොලර් 200 සමා වෙන රුපියල් මිලියන 291ක ලාභයක් ඇවිත් තියෙනවා, බද්දක් ඇවිත් තියෙනවා. දැන් මේක අවුරුද්දේ මේ ප්‍රමාණයට බදු එකතු කරා නම් අවුරුද්දේ ඩොලර් මිලියන 3ක ප්‍රමාණයක් බදු වෙනවා. හැබැයි මේක දැන් මේ වෙනස් කිරීම තුලින් මං හිතන්නේ ලංකාවේ රජයට එන්න තියෙන බදු ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් IMF එකේ agree වෙච්ච කොන්දේසි වලින් ලංකාවේ සාමාන්‍ය ජනතාවගේ ඉන්කම් ටැක්ස් වැඩි කරනවා, සාමාන්‍ය ජනතා කම්පැනි වල ටැක්ස් වැඩි කරනවා, EPF ETF එකට අත තියෙනවා. ඇයි එතනින් එහාට ගියාම කරන්ට් බිල වැඩි කරා. දැන් මං හිතන්නේ තවදුරටත් කරන්ට් බිල වැඩි කරන්න යනවා කියලා අපිට දැනගන්න ආරංචියක් තියෙනවා. ඒ වගේම තමයි වතුර බිල. මං අද උදෑසන අපේ ගෙදර වාඩිලා ඉන්නකොට අදාව වතුර බීටරේ මේ ලියන මිනිස්සාවක්. ඒ වතුර ඔය ළමයා දන්නේ නැහැ වතුර මේ යුනිට් එක ගාන කීයකින්ද වැඩිලා තියෙන්නේ කියලා. ඊළඟ මාසෙෙදි කියන්නම් කොහොමද යුනිට් ගාන වැඩිලා තියෙන්නේ කියලා වතුර මීටරේ කියන කෙනා මිනිස්සයා කියනවා. ඉතින් මේක ඇත්තට මේ රජයේ ප්‍රතිපත්තිය අනුව වතුර වැඩි කිරීම තුලින් රුපියල් 700ක තිබ්බ බිලක් අද 1500ක් දක්වා වැඩිලා තියෙනවා. රුපියල් 3000ක තිබ්බ බිලක් අද 6000ක් වෙනවා. බිඳුවේ ඉඳන් 30 වෙනකල්, ඒ කියන්නේ අවම ප්‍රමාණය භාවිතා කරන යුනිට් ගාන භාවිතා කරන කන්සියුමර් තමයි අද වැඩිපුර ප්‍රමාණයක් මේකේ ගෙවන්නලා තියෙන්නේ. එතකොට යුනිට් මම යුනිට් 60ට වඩා වැඩි කර භාවිතා කරන විට 130ක විතර ප්‍රමාණයකින් තමයි වැඩි වෙන්නේ. හැබැයි බිඳුවේ ඉඳන් 10 වෙනකල් අවම කාණ්ඩය පිරිසිදු වතුර කියනක රජයේ වගකීමක් ජනතාවට ලබා දෙන ඒ පිරිසිදු ජලය ලබා දීමේ අඩුම වශයෙන් භාවිතා කරන කාණ්ඩයට 140ක විතර වැඩිවීමක් අය කිරීම මේ රජයේ ඉතාමත්ම වැරදි ප්‍රතිපත්ති. මේ ලංකාව තුල ඉන්න අද බලන්න අද මං හිතන්නේ ඇත්තරම විපක්ෂයේ ඉන්න සමහර කණ්ඩායම් එකතු වෙලා මේ පිළිබඳ වැඩක් කරන්න වෙනවා කියලා මම මේ අවස්ථාවේ ඉල්ලා සිටිනවා. මොකද අද රට තුල මිනිස්සු සියලු අංශවල මිනිස්සු පීඩාවට ලක් වෙලා ඉන්නේ. අපි දැක්ක දීවරයින්ට තෙල් නෑ කියලා කියනවා, දීවරයින්ට භූමි තෙල් නෑ කියලා කියනවා. මම දන්නවා මගේ දිස්ත්‍රික්කෙ විතර නෙවෙයි අද උදේ කෘෂිකර්ම අමාත්‍යාංශයේ මේ උපදේශක කාර්ක සභාව තිබ්බ හැම දිස්ත්‍රික්කෙම ආපු මන්ත්‍රීවරු කියනවා තමන්ගේ ගොවියගේ වී ගන්න කවුරුත් නෑ. වී මිල පහලට ගිහිල්ලා සාවර මිලක් වී වලට දෙන්න බෑ. අමුතුමත් කියන අපිට වී ගන්න සල්ලි නෑ. සාමාන්‍ය ප්‍රශ්නයක්. හැබැයි එතකොට ලංකාවේ ගොවීන්ට වී ගන්න විදියක් නෑ. ගොවීන්ට වෙලාවට පොහොර දෙන්නේ නෑ. ගොවීන්ට වෙලාවට වතුර දෙන්නේ නෑ. දීවරේන්ට ඩීසල් දෙන්නේ නෑ. දීවරෙන්ගේ ආදායම අඩු වෙලා තියෙනවා. මේ වගේ අවස්ථාවක honorable chair I did not mention his name. Please you can clarify after the honorable member's speech. After honorable member's speech I'll give you time. Okay. මේ අවස්ථාවේ මේ දිගින් දිගටම බාධා කරන මේ ඇත්තම මේ ඇමතිවරු කියන්නත් ලැජ්ජයි. මේ වගේ මිනිස්සු මොකද තමන් මේ රජේ වෙනුවෙන් කඩේ යෑම පිළිබඳව උතුරු නැගෙන දීවරය ගැන හිතන්නේවත් නැතුව කඩේ යෑමක් කරන්නේ. ඉතින් ඇත්ත වශයෙන්ම කියනවා නම් මේ රට තුල දීවරයින් සියලු ජනතාව මොනද විපක්ෂ කණ්ඩායම වතුර බිල වැඩි කරනවා, කරන් බිල වැඩි කරනවා. මේ සියලු දෙනාම කියද ලංකාවේ 90%ක් විතර පිරිසක් අද ඉතාමත්ම පීඩණයෙන් ඉන්නේ. ජීවත් වෙන්න බැරි තත්වයක් ඉන්නේ. මට හම්බුණා ඊයේ පෙරේද Uber Eats එකේ වැඩ කරන මිනිස්සෙක් ඇත්තටම පව් 2000 ගණන්වල රියල් වලින් සල්ලි හොයන් ඇවිල්ලා normally you inform us in 2 minutes, so I thought I have 2 more minutes, so let me finish. I'll conclude. So yeah, he indan ævilla he hamba karala mehe ævilla business ekak patan aran me Gotabaya Rajapaksa ge amana pratipatti nisa ada Uber Eats padina tattekata vetla thiyena. Eyata den rata yannat pricing wedi catering business ekak karana manussek den me yana tel milata eyata me business ekak karaganna e wage ma thamai indra. ඒ වගේම තමයි අපේ මහවැලි ඉඳන් ගත්තම ලංකාව තුළ කිරි ගොවියෝ තමයි ඊළඟ ප්‍රධාන කන්නේ. ගොවියෝ ඒ කියන්නේ වී කරන කට්ටිය, ඊට පස්සේ දීවරේ, ඊට පස්සේ කිරිහරක් තියන් ඉන්න කට්ටිය. කිරිහරක් වලට අයිති මහවැලි ඉඳන් කොහෙදෝ ඉඳන් ආපු කණ්ඩායම් සුද්ධ කරන තමන්ට ඕන විදිහට ප්‍රධාන පාරේ දෙපැත්තේම මහවැලිකට අයිති ඉඳන් රැට කැලෑවට ගිනි තියනවා, උදේට වැට ගහනවා, දවල්ට ගයක් හදනවා, හවසෙද්දී පොල් පැලක් හැදිච්ච පොල් පැල හිටවනවා. මේක ගැන රොෂාන් රණසිංහ ඒ ඇමතිවරයාගේ මම ඊයේ කිව්වම මල්ලි බලමු මේක ගැන කියලා කියනවා. මල්ලි බලමු. එතකොට කිරිහරක් ඇති කරන මහවැලි ඉඩම් මේ මහවැලි ඉඩම් වල අපිටත් දීලා එනං හිට අල්ලන්න පුළුවන්ද මේ ඉඩම්? Tamanට කැමති කණ්ඩායම ඇවිල්ලා ඕන ඕන විදිහට කරන්ගෙන ඉතින් ඒ රොෂාන් රණසිංහ ඇමතිවරයාගේ ප්‍රකාශය ඉතාමත්ම වගකීමක් නැති ප්‍රකාශයක්. මහවැලිකට එතුමා එන නුසුදුසුයි. කොහොමද කියන්නේ මහවැලිගේ අයිති ඉඩම් මෙන්න අල්ලනවා. මම මේ ලියුමත් එක ගිහිල්ලා පෙන්නනවා. මහවැලිකට අයිති ඉඩම් ඇතුලේ කැලෑවස්සේ මොන මොන දේවල් වෙනවද දන්නේ නැහැ. අපිට පාරෙන් දකින දේ අපි කිව්වම මේ කිරිහරක් ඇති කරන්න තියෙන පාස් තුනබිම් මේ තුනබි මෙලි කරලා නිකන් Tamanට ඕන ඕන විදියට ඕන ඕන කට්ටි ඇවිල්ලා සුද්ධ කරන් යනකොට ඒකට දෙන්න තියෙන්නේ මහවැලි ඇමතිතුමාගේ පිළිතුර මල්ලි බලමු මේක ගැන කියලා. ඉතින් මේක තමයි අද රජයේ ප්‍රතිපත්තිය. ඉතින් මේ අවසාන වශයෙන් මම කියන්න කැමති මේ ඔට්ටු වැල්ලීම සහ සූදු බදු පනත වගේ පනත් අලුත් පනත් ගෙනීම තුලින් අලුත් පනත් ගෙනීම තුලින් තවදුරටත්
තවදුරටත් ධනපතියන්ව ධනපතියන් කරලා මේ රටේ ඉන්න ශ්‍රී ලාංකේය සාමාන්‍ය ජනතාව තවදුරටත් දුප්පත්කමට තල්ලු කරනවා. මේ මිනිස්සුන්ගේ මං කිව්වා වගේ මේ ඩොලර් 100ක් විදේශිකයන්ගෙන් ගහනකින් ඒ එන ප්‍රමාණය මුදල් අරගෙන ඇයි සහනයක් දෙන්න බැරි? අද අස්වැසුම කියලා ශ්‍රමයක් ගෙනත් තියෙනවා. අස්වැසුමෙන් එක පැත්තකින් සහනාධාර දෙනවා කියනවා. ඒ පැත්තෙන් වතුර බිලයි කරන්ට් බිලයි වැඩි කරනවා. ඒ වගේම තමයි අද අස්වැසුමයි සමෘද්ධි වැඩසටහන් දෙකක් මේ දෙකේම තේරීම් වැරදි කියලා අපි කියනවා. අපි කියන්නේ අඩුමතරමේ කරන්ට් බිල හරි පදනම් කරගෙන ඒ කට්ටිය තෝරගන්නේ කණ්ඩායම්. ඉතින් ඒක නිසා මේ ආණ්ඩුවේ ප්‍රතිපත්ති සියලු දෙයක්ම ඉදිරි අනාගතයේ ශ්‍රී ලාංකිකයන්ට නරක ප්‍රතිපත්තිය. වගේ තමයි ජනාධිපතිතුමකෝ එතුමාට පාර්ලිමේන්තුවේ ඉන්නේ මන්ත්‍රීවරු තුනයි මට තීරණයක් ගන්න බෑ කියලා. ඔබතුමාට මන්ත්‍රීවරු තුනයි නම් ඉන්නේ ඔබතුමාට තීරණ ගන්න බැරි නම් ඔබතුමා පාර්ලිමේන්තුව විසුරුවන්න අලුත් ඡන්දයක් තියන්න. ඒයි බොරුවට තමන්ට ඕන පණ සම්මත කර සම්මත කරගන්නවා. තමන්ට ඕන නැතුව ජාත්‍යන්තරයේ සහ දෙමළ ජනතාව රවට්ටන හදන පණත් වලට මන්ත්‍රීවරු තුනයි ඉන්නවා කියලා. ඒක නිසා මේ ආණ්ඩුවේ තියෙන මේ වැරදි ප්‍රතිපත්ති ඉතාමත්ම තරේ මේ අවස්ථාවේ විවේචනය කළා මගේ කතාව සංකරපොමි.